समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्स सुनन्तु सग्गमोक्खदं ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. පූජනීය මහා සංඝරත්නයන් අවසරයි. අද දවසෙත් net FM ධර්ම දක්ෂිනාව ඉතාම ශ්‍රද්ධාවෙන් ශ්‍රවණය කරන්නට එකතු වෙන පින්වත් හැම දෙනාගේම සත් අරමුණු ප්‍රාර්ථනාවන් සමෘද්ධිමත් වෙත්වා සඵල වෙත්වා කියන ප්‍රාර්ථනාව සහිතවම අදත් ධර්ම දේශනාව සිද්ධ කරන්නට සූදානම් වෙන වෙලාව. පින්වත්නි, අද දවසේ දේශනාවෙන් මම ඔයත් එක්ක කතා කරන්න සාකච්ඡා කරන්න කල්පනා කළා. ඊ타ත්ම වැදගත් භාග්‍යතුන් වහන්සේ විසින් දේශනා කරන්නට යෙදුණු විශේෂ සූත්‍ර දේශනාවක්. ඒ සූත්‍ර දේශනාව තමයි අංගුත්තර නිකායේ චක්ක නිපාතේ එන චලාබිජාති කියන සූත්‍රය. මේක ඊටාම මනරම් කාරණා තියෙන, එවැගේම විවිධ පැතිකඩ ඔස්සේ අපිට සාකච්ඡා කරන්න කරුණු තියෙන හරි ලස්සන වැදගත් සූත්‍ර දේශනාවක්. පිටුතුනි, චලාබිජාති සූත්‍රය ඇතුලේ අපි මේ සූත්‍රය අධ්‍යයනය කරන්න ඕනේ ඇයි? එහෙම නැත්නම් ඒක කියව ගන්න ඕනේ ඇයි? ඒ පිළිබඳව කියවීමක් අපිට තියෙන්න ඕනේ ඇයි කියලා අපි ඇහුවොත් එහෙම ඒකට පදනම් කාරණා ගණනාවක් තියෙනවා. ඒ අතරින් එකක් තමයි දැන් නූතනයේ තියෙන කතාවක් තමයි බොහෝ දෙනෙක් කියන දෙයක් තමයි භාග්‍යතුන් වහන්සේ හැම දෙනාගේම ආගම් වලට උන්වහන්සේ ගරු කරයි කියලා කියනවා. ඒ කියන්නේ අනිත් අයගේ මත ඒවා හොඳ හෝ නරක හෝ කුමන මතයක් හෝ වේවා, ඒවා බුදුරජාණන් වහන්සේ ඉවසගෙන හිටියා. ඒවා පිළිබඳව විවේචන විචාර කරන්නට, ඒවා පිළිබඳව භාග්‍යතුන් වහන්සේගේ නිවැරදි මතය පෙන්වන්නට ගියේ නැහැ කියන මතයක බොහෝ දෙනෙක් ඉන්නවා. අර ඔක්කොම ආගම් එකයි කියන මතවාදයේ ඉන්න කණ්ඩායමේම ඒ කල්ලියේම තවත් අනු කොටසක් විදිහට ඒ මතවාදයේ ඉන්න පිරිසක් ඉන්නවා. පිටුතුනි, අපිට චලාබිජාති සූත්‍රය ඇතුලේ හොඳට පැහැදිලි වෙන දෙයක් තමයි මේ සූත්‍ර දේශනාව අපි අධ්‍යයනය කරනකොට බුදුරජාණන් වහන්සේ තත්කාලීන සමාජයේ තිබුණු, ඒ කියන්නේ බුදුහාමුදුරුවෝ වැඩ හිටපු සමාජ පරිසරයේ තිබුණු හැම මතවාදයේම බුදුරජාණන් වහන්සේ අනුමත කරන්න ගියේ නැහැ. උන්වහන්සේ කොච්චර ප්‍රබල ශාස්ත්‍රූවරයෙක්ගේ වුණත්, මොනතරම් ප්‍රබල විදිහේ ආගමික නායකයෙක්ගේ වුණත්, ඔහුගේ දේශනාවේ ලෝක සත්‍යයන්ට අහිත පිණිස යම් කාරණයක් තියෙනවා නම්, ඒ වගේම තමයි ඒ තුල බොහෝ දෙනෙකුට අහිත සිද්ධ වෙනවා නම්, ඒ තුලින් නිවනට මාර්ගය සකස් වෙන්නේ නැත්නම්, ඒක ආර්ය මාර්ගයට පටහැනි නම්, භාග්‍යතුන් වහන්සේ ඒ ඕනම කෙනෙක්ගේ කාරණයක් විවේචනයට ලක් කරලා උන්වහන්සේගේ ස්ව මතය, නිවැරදි මතය දක්වන්න භාග්‍යතුන් වහන්සේ පසුබට වෙලා නැහැ කියන එක අපිට පින්වතුනි මේ දේශනාව ඇතුලේ පේනවා. එතකොට අපිත් මේ දේශනා අධ්‍යයනය කරනකොට හොඳට හිතට ගන්න ඕන දෙයක් තමයි, අපි තේරුම් ගන්න ඕන දෙයක් තමයි, අපේ ශාස්ත්‍රූවරයන් වහන්සේ, අපේ භාග්‍යතුන් වහන්සේ එහෙම අයහපත් නියරයට මග කියන
නිවනට මඟ කියන්නේ නැති සත්‍යය අපායට අරගෙන යන කුමන හෝ දේශනාවක් තියෙනවා නම් ඒ දේශනාව බෙලහීනයෝ වගේ පිළිගන්නේ නැතිව ඒක තව කෙනෙක්ගේ හිත රිදෙයි, තව කෙනෙක්ට ඒ තුල අයහපතක් සිද්ධ වෙයි, එහෙම නැත්නම් අපේ මොකක් හරි සමාජ සංස්ථාවට ඒකෙන් හානියක් වෙයි වගේ මතවාදවල ඉන්නේ නැතිව මේ එදිනදා තියෙන සම්මුති ලෝකයේ තුලදී ලැබෙන ලාභ ප්‍රයෝජන ඒවා පිළිබඳව හිතමින් ඉන්නේ නැතිව අපිට හොඳ හයියක් තියෙන්නට ඕන මේ අපි සඳහන් කරන මේ සූත්‍ර දේශනාව තුළ සාකච්ඡා කරන කාරණාවන් වගේ බුදුහාමුදුරුවෝ මේ චලාභිජාත සූත්‍රයේදී ඇත්තටම අභියෝගයට ලක් කරන්නේ පූර්ණ කස්සපගේ කියන්නේ ප්‍රබල ශාස්ත්‍රවරයෙක් සට් ශාස්ත්‍රවරු අතර හිටපු. එතකොට මේ සට් ශාස්ත්‍රවරු අතර හිටපු ප්‍රබලයෙක්ගේ මතවාදය භාග්‍යවතුන් වහන්සේ අභියෝගයට ලක් කරලා ඔහුට නිවැරදි දේ පෙන්වලා දෙන්න හැකි වෙන විදිහට ඔහුගේ මතය නව මගකට අරගෙන යන්න. ඒ මතය විවේචනයට ලක් කරලා බුදුරජාණන් වහන්සේ සෝ මතය නොබියව ඉදිරිපත් කළා වගේ අපිට පිංගතුනි අපිට හැකියාවක් තියෙන්නට ඕන, හොඳ පණක් තියෙන්නට ඕන, හොඳ කොන්දක් තියෙන්නට ඕන, හොඳ ධර්ම අවබෝධයක් තියෙන්නට ඕන. එහෙම මෙලව පරලව අයහපත් කරවන සත්‍යයන්ගේ දේලොව දියුණුවටම අහිත පිනිස හේතු වෙන මොකක් හරි දෙයක් තියෙනවා නම් ඒක කොච්චර පරණ වුණත්, ඒක කියලා තියෙන්නේ කොච්චර උසස් කෙනෙක් වුණත්, ඒ කියපු කෙනා සම්බන්ධව වැඩක් නැහැ, අපිට වැදගත් නැහැ. එතකොට ඒ කියපු කෙනා කොහොම කෙනෙක් වුණත් ඒ පුද්ගලයන්ගේ ඒ මතය බුද්ධිමත්ව ਵਿਚාරයට ලක් කරලා විවේචනය කරලා සහ ස්වමතයකින් විවේචනයට ලක්වෙමින් හෝ අපි නිවැරදි දේ දකින්ට අපිට පිංගතුනි භාග්‍යතුන් වහන්සේගේ ඒ උතුම් උන්වහන්සේ පෙන්නපු මාර්ගය පටිපදාව අපිට තියෙනවා. ඒ නිසා මේ වෙලාවේ චලාභිජාති සූත්‍රය ඇතුලේ අන්න ඒ වගේ භාග්‍යතුන් වහන්සේ අනුන්ගේ මත ඒ මතයන් තුළ තියෙන නිස්සාරත්වයේ විවේචනය කරපු ආකාරය පූර්ණ කස්සප වගේ විශේෂයෙන්ම භාග්‍යතුන් වහන්සේගේ කාලේ හිටපු ආගමික සංස්ථාවක ප්‍රධානියෙක් ප්‍රබලයෙක් ඔහුව විවේචනයට ලක් කරමින් භාග්‍යතුන් වහන්සේ ඒ සමාජයේ දෙදරුම් කන විදිහේ ස්වභාවයක් දැක්වුවා වගේ පින්වතුනි ඒ කාරණාවන් ඉස්මතු කරගන්නට අපිට මේ සූත්‍රය තුළින් හැකියාවක් ලැබෙනවා. අනිත් එක තමයි චලාභිජාති සූත්‍රයෙන් භාග්‍යතුන් වහන්සේගේ චුතෝපපාත ඥානය මොනවට විග්‍රහ වෙනවා, මොනවට පේනවා, මොනවට ඒ පිළිබඳව අපිට පැහැදීමක් ඇති කරගන්න පුදුමාකාර විදිහට හැකියාව ලැබෙනවා. සත්වයෝ කොහොමද චුත වෙන්නේ, සත්වයන්ගේ උපත, ඒ සත්වයන්ගේ චුතෝපපාතය සිද්ධ වෙන්නේ මොන කර්ම හේතු කරගෙනද, ඒ වගේම ඊට හේතු සාධක වෙන කාරණා කොයි වගේද, ඒ වගේ ප්‍රබල පරාසයක් මේ සූත්‍රය ඇතුලේ තියෙනවා පින්වතුනි, චලාභිජාති සූත්‍රය ඇතුලේ. ඉතින් ඒ නිසා මෙන්න මේ කාරණා දෙක විතරක් දැනට ඇති මේ සූත්‍රයේ තියෙන වැදගත්කම සාකච්ඡා කරද්දී පින්වතුනි මම සඳහන් කළා වගේම චලාභිජාති සූත්‍රයේ තියෙන්නේ අංගුත්තර නිකායේ චක්ක නිපාතය තුල. එතකොට චක්ක නිපාතයේ කරුණු 6 ධර්ම දේශනාවන් භාග්‍යතුන් වහන්සේගේ කාරණාවන් 6ක් බුදුහාමුදුරෝ දේශනා කළා තියෙනවා නම් ඒ කාරණා 6 දේශනාවන් තමයි පින්වතුනි චක්ක නිපාතයට අන්තර්ගත කරලා තියෙන්නේ. ඒ නිසා දැන් ඔබට වැටහීමක් එනවා, පැහැදිලි වීමක් එනවා, හැඟීමක් දැනීමක් තියෙනවා, සංඥාවක් උපදිනවා. එහෙනම් අද චලාභිජාති සූත්‍රය ඇතුලේ කාරණා 6ක කරුණු මේ වෙනකොට දේශනා වෙනවා, දේශනා කරනවා ඇති කියලා. එනිසා පින්වතුනි අපි දැන් සූත්‍ර දේශනාවට එළඹුණොත් මේක පින්වතුනි දේශනා වෙන්නේ භාග්‍යතුන් වහන්සේ ගිජ්ජකූට පර්වතයේ වැඩ ඉන්නකොට භාග්‍යතුන් වහන්සේ ආනන්ද හාමුදුරුවෝ ගිහිල්ලා ආනන්ද හාමුදුරුවන්ට
අහන්ට ලැබුණු දෙයක් ගැන බුදුහාමුදුරුවෝ ඉදිරියේ ප්‍රකාශ කරනවා. මොකද්ද ආනන්ද හාමුදුරුවන්ට අහන්ට ලැබිලා තියෙන්නේ? භාග්‍යතුන් වහන්සේ පූර්ණ කස්සප කියන ශාස්ත්‍රූවරයා ආගමික නායකයා විසින් අභිජාති 6ක් ලෝකයට පෙන්වනවා. අභිජාති කියලා කියන්නේ උප්පත්ති 6ක්. එකයිච්ච කියලා කියන්නේ කාරණා 6ක්. එතකොට ඡල කියලා කියන්නේ කාරණා 6ක් ගැන කතා කරන්නේ. එතකොට පින්වතුනි උප්පත්ති 6ක් ගැන පූර්ණ කස්සප තමන්ගේ විග්‍රහයක් තමන්ගේ ධර්ම කාරණයක් විදිහට තමන්ගේ දේශනාවක් විදිහට කරුණක් ප්‍රකට කරනවා. උපත් 6ක් ගැන පූර්ණ කස්සප පෙන්නනවා කියලා ආනන්ද හාමුදුරුවෝ භාග්‍යතුන් වහන්සේ ඉදිරියේ පෙන්නනවා. එතකොට භාග්‍යතුන් වහන්සේ විමසනවා මේ මොනවද ඒ කරුණු? ඒ උප්පත්ති 6 මොනවද? එතකොට ආනන්ද හාමුදුරුවෝ දක්වනවා භාග්‍යතුන් වහන්සේ ඔය පූර්ණ කස්සප කියන ශාස්ත්‍රූවරයා. ඔහු අකිරියවාදියෙක්. ඒකට මේ අකිරියවාදී පූර්ණ කස්සප එක උපතක් එහෙම නැත්නම් එක උත්පත්ති ක්‍රමයක් පෙන්නනවා කන්හාබි ජාති කියලා. කන්හාබි ජාති. ඒ කියන්නේ මේ ලෝකේ තියෙනවලු කලූපත් කියලා જાතියක්. කන්හාබි ජාති. ඒ කලූපත් කියලා කියන්නේ මේ ඔය හැමේ කළු පැහැය සහිතව උත්පත්තිය ලබන මිනිස්සු ඉන්න රටවල් වල ඉන්න අයගේ උපත් ගැන නෙවෙයි. අපි මේ දේශනාව ඇතුලේ කතා කරනවා මොනවද මේ පූර්ණ කස්සප කියන කලූපත් මොනවද කියලා. එහෙම නැත්නම් කළු උත්පත්ති ක්‍රමය මොකක්ද කියලා අපි කතා කරනවා. පින්වත්නි අපි දැනට බලමු මේ උත්පත්ති ක්‍රම 6 මොනවද කියලා. පළවෙනි එක තමයි කන්හාබි ජාති. ඒ කියන්නේ කලූපත් තියෙනවා කියලා කියනවා. තව එකක් තියෙනවා නීලාබි ජාති. නිල් උපතක් කියලා එකක් තියෙනවා. ඊට පස්සේ ලෝහිතාබි ජාති. ලෝහිත කියන්නේ ලේ වලට. එතකොට රතු පාට. රතු පාට උපත් පිළිබඳව ඔහු පෙන්නනවා කවුද? පූර්ණ කස්සප. ඊට පස්සේ තව උපතක් ගැන කතා කරනවා හලිද්දාබි ජාති. හලිද්දාබි ජාති කියලා කියන්නේ කහ උපතක්. ඒ වගේම තමයි සුක්කාබි ජාති. සුක්කාබි ජාති කියලා කියන්නේ සුදු උපතක් තියෙන මිනිස්සු ලෝකේ ඉන්නවා කියලා කියනවා. ඊට පස්සේ සුදු එකේ තව පැත්තක් ඔහු කියනවා පරම සුක්කාබි ජාති. ඒ කියන්නේ සුපිරි සුදු. සුපිරි සිදු නෙවෙයි. සුපිරි සුදු. ඒ කියන්නේ සුදු එකෙත් හොඳම සුද කියලා මේ කළු උපතක් එහෙම නැත්නම් කළු පාට උත්පත්ති ක්‍රමයක්, නිල් පාට උත්පත්ති ක්‍රමයක්, රතු පාට උත්පත්ති ක්‍රමයක්, කහ පාට උත්පත්ති ක්‍රමයක්, සුදු පාට සහ පරම සුදු කියන මේ 6 උපක්‍රම 6 පිළිබඳව පූර්ණ කස්සප කරුණු දක්වනවා කියලා භාග්‍යතුන් වහන්සේ ඉස්සරහට ඇවිල්ලා ආනන්ද හාමුදුරුවෝ වාර්තා කරනවා. ආනන්ද හාමුදුරුවෝ මේ වාර්තාව කිව්වට පස්සේ දැන් භාග්‍යතුන් වහන්සේට පෙන්නලා දෙනවා මේ මොනවද මේ කළු උපත්? කාටද කළු උපතක් සහිත සත්‍යෝ කියලා කියන්නේ? කවුද කළු පාට උපතක් ගත්ත අය කියලා දැන් ආනන්ද හාමුදුරුවෝ ඊට පස්සේ එකින් එක කාරණා පෙන්නනවා. පින්වතුනි කන්හාබි ජාති සත්‍යෝ කියලා කියන්නේ එහෙම නැත්නම් කළු උපතක් සහිත සත්‍යෝ කියලා කියන්නේ ඒ පූර්ණ කස්සපගේ මතයට අනුව එළුව මරණ, ඌර මරණ, කුරුල්ලන්, මුවන් ආදී සත්තු මරණ, සත්වයෝ ඝාතනය කරන, ඒ වගේම මාළු මරණ, ඒ වගේම හොරු, ඒ වගේම තමයි හොරුන්ව මරණ, ඒ වගේම සිරගෙවල් වල ජීවිතය ගත කරන, ඒ වගේම අන්‍ය බරපතල ක්‍රූරකම් කරන, බරපතල ක්‍රියා කරන, අපරාධ කරන, සත්ත්ව ඝාතනය, හිරගෙවල් වල ජීවත් වෙන ආදී කොටගත් මේ ක්‍රූරකම් කරන, බරපතල ක්‍රූර සිතුවිලි තියෙන යම් කෙනෙක් ඉන්නවා නම් එයාගේ උපත කන්හාබි ජාති උපතක් කියලා, කලූපතක් කියලා පූර්ණ කස්සප කියනවා කියලා ආනන්ද හාමුදුරුවෝ භාග්‍යතුන් වහන්සේට පෙන්නනවා. දැන් ඒක දිහා බලපුවාම අපිට පේන දෙයක් තමයි
හිතන දෙයක් තමයි එහෙනම් ඒක ඇත්ත වෙන්න ඇති. මොකද ඒක ගැළපීමකුත් තියෙනවානේ. මොකද සත්ත්ව ඝාතනයක් සහිත ජීවිතයක් ගත කරන එවැනි පුද්ගලයෙක් ඝාතකයෙක්ගේ උපත ඇත්තටම කළු උපතක් විදිහට සම්මුති ලෝකයේ හඳුන්වන හින්දා කෙනෙකුට හිතෙන්න පුළුවන් එහෙනම් බුදුහාමුදුරුවෝ ඒක අනුමත කරාද දන්නේ මෙයා කියලා තියෙන එක නිකන් ඇත්ත වගේනේ කියලා හිතෙන්න පුළුවන්. නෑ. බුදුහාමුදුරුවෝ මීට එහා ගියපු උන්වහන්සේගේ නුවණින් දකින උන්වහන්සේගේ චුතූපපාත ඥානයට හසු වෙන විශේෂ ක්‍රමවේදයක් ඔස්සේ පින්වතුනි මේ කියන කාරණා අභියෝගයට ලක් කරලා උන්වහන්සේ පෙන්නනවා මොනවද කලූපත් කියන්නේ කියලා. ඒ වගේම තමයි මේ නීලාභි ಜಾති. නීලාභි ಜಾතිය කියලා කියන්නේ පින්වතුනි පූර්ණ කස්සපගේ මතයට අනුව ලාමකව දිවිගෙවන භික්ෂූන් ඒ වගේම තමයි කර්මවාදී ක්‍රියාවාදී පිරිස් මේ ලෝකේ ඉන්නවා නම් ඒ අය නීලාභි ಜಾති කියලා කියනවා. දැන් සමහර තාපසයෝ භාග්‍යතුන් වහන්සේගේ කාලේ ඉඳලා තියෙනවා. ඒ අය තමන්ගේ ශරීරයට දැඩි දුක් දීම තුල තමන්ගේ ශරීරයට දැඩි තැවීම් ඇති කිරීම තුල භාග්‍යතුන් වහන්සේගේ දේශනාව ඇතුලේ තියෙන්නේ බොහෝ සූත්‍රවල විශේෂයෙන්ම මහා සීහනාද සූත්‍රය ඇතුලේ වගේ තැන්වල කොහොමද තාපස වෘත ගත කළේ තාපසයෝ කියලා. ඒ කියන්නේ අතීත කර්ම ගෙවා දමමින් නව කර්ම ඉපදෙන්නේ නැති විදිහට මොන විදිහටද හැසිරුනේ ශරීරයට දැඩි දුක් දීපු හැටි මහා සීතලේ වතුරේ බැහැලා හිටපුව හැටි ඒ වගේම තමයි ගිනියන් අවුවේ නිර්වස්ත්‍රව හිටපු හැටි ඒ වගේම තමයි ගවයන්ගේ පවා ඒ තියෙන මල මූත්‍ර අනුභව කරමින් ඒවා පානය කරමින් කොහොමද කර්මයන් ගෙවන්න තාපසයෝ හැසිරුනේ ඒ තුලින් විමුක්තිය හොයාගන්න උන් හැසිරුනේ කොහොමද කියන එක ඒ තුල තියෙනවා පින්වත්නි. එතකොට මේ නිල් උපතක් කියලා පෙන්වන්නේ ඒ වගේ තාපස වෘත ගත කරමින් කර්මය පිළිගනිමින් ඒ වගේම තමයි ක්‍රියාවාදී පිළිවෙත් අනුගමනය කරමින් කවුරු හරි ලෝක ජීවිතේ ගත කරනවා නම් ජීවත් වෙනවා නම් ඒ අයට කියනවා නිල් උපතක් තියෙන අය කියලා. ඒ වගේම තමයි තුන්වෙනි කණ්ඩායම තමයි ලෝහිතාභි ಜಾති. එහෙම නැත්නම් රතු උපතක් තියෙන ඇත්තෝ. ඔය රතු උපතක් තියනවා කියලා කියන්නේ ඒක සාටක නිගණ්ඨයින්ද. ඒක සාටක නිගණ්ඨයෙන් හඳුන්වපු විදිහක් තමයි පූර්ණ කස්සප ඒ අයට කියනවා ලෝහිතාභි ಜಾති කියලා. එතකොට එයාගේ බෙදීම් ක්‍රමය මේක. දැන් නිගණ්ඨ අය පිළිබඳව ඔය ඇත්තෝ දන්නවා. නිගණ්ඨ නාථපුත්තතුමා භාග්‍යතුන් වහන්සේගේ කාලේ හිටපු ප්‍රධාන ශාස්ත්‍රූවරයෙක්. එතකොට මේ ශාස්ත්‍රූවරයාගේ ගැන්වීම් පවා භාග්‍යතුන් වහන්සේ සමහර වෙලාවට ප්‍රබල විදිහට විවේචනය කරලා අභියෝගයට ලක් කරලා තියෙනවා. එවැනි ප්‍රබල කෙනෙක්ගේ පවා අභියෝගයට ලක් කරාට පස්සේ මේ පූර්ණ කස්සප වගේ කෙනෙක්ගේ භාග්‍යතුන් වහන්සේ මේ කියන කාරණා අභියෝගයට ලක් කරන එක අපිට ඉතින් අහන්ටත් දෙයක් නෙවෙයි පින්වත්නි. එතකොට මේ වෙලාවේ මේ පූර්ණ කස්සප සමහර විට ඔහුට අමනාපයකුත් තියෙන නැති නිගණ්ඨ නාථපුත්තත් එක්ක. මොකද නිගණ්ඨ නාථපුත්ත කර්මය පිළිගන්නවා. එතකොට කර්මය පිළිගන්න නිසා ඒත් එක්ක ගැටීමක් ආගමික මතවාදයක් විදිහට තියෙන්නට ඇති පූර්ණ කස්සපට. මොකද පූර්ණ කස්සප කියලා කියන්නේ අක්‍රියවාදියෙක්. එයා කර්මඵල පිළිගන්න කෙනෙක් නෙවෙයි. හොඳ කරත් නරක කළත් ඒකෙන් ලැබෙන්නේ සමාන ප්‍රතිඵල. එහෙම නැත්නම් ඒකෙන් ලැබෙන ප්‍රතිඵලයක් නැහැ කියන මතවාදයේ හිටපු ශාස්ත්‍රූවරයෙක්. එතකොට එයා රතු උපත විදිහට පෙන්වන්නේ ඒක සාටක නිගණ්ඨයින්. ඒ වගේම තමයි හලිද්දාභි ಜಾති. හලිද්දාභි ಜಾති කියලා කියන්නේ කහ උපත් තියෙන අය අචේලක යන් සහ ගිහි ශ්‍රාවකයන්. ඒ නමින් හඳුන්වනවා අචේලකයන්. ඒ වගේම තමයි ගිහි ශ්‍රාවකයන්. අචේලකයන්ගේ ශ්‍රාවකයන් වෙන්න පුළුවන්. ගිහි ජීවිතයේ ඉන්න ශ්‍රාවකයෝ වෙන්න පුළුවන්. ඒ අයට කහ උපතක් සහිත අය කියලා හඳුන්වනවා. ඊට පස්සේ
සුක්කාබිජාති සුදූපතක් සහිත අය විදිහට පෙන්වන්නේ ආජීවකයන් සහ ආජීවිකාවන්. එතකොට ආජීවක කියන සංස්ථාව හරි ප්‍රබල සංස්ථාවක් විදිහට පේනවා භාග්‍යතුන් වහන්සේ වැඩ හිටපු කාලය තුල. ඒ අය වේදය පිළිබඳව, ත්‍රිවේදය පිළිබඳව, විවිධ දැනුම් සම්භාර පිළිබඳව, අවබෝධයන් පිළිබඳව සමාජයේ විවිධ තර්ක ක්‍රම ගොඩනගන්නට, වාද විවාද කරන්නට පවා පෙළඹිච්ච ප්‍රබල සංවිධානාත්මක ආගමික ශාස්ත්‍රූවරයෙක් සහිත පිරිසක් විදිහට අපිට ඒ අය පේනවා. ඒ අය හඳුන්වනවා මේ පූර්ණ කස්සප සුක්කාබිජාති කියලා. ඒ කියන්නේ සුදූපතක් සහිත අය කියලා. ඊට පස්සේ පින්වතුනි පරම සුක්කාබිජාති කියලා කියනවා. ඒ කියන්නේ සුපිරි සිදු නෙවෙයි, සුපිරි සුදු. ඒ කියන්නේ හොඳම ප්‍රබලම පරම සුදු පාටක් තියෙනවා නම් ඒ පාට විදිහට හඳුන්වන්නේ ඉන්දය, වච්චය, සංකිච්ඡ, මක්කලී ගෝසාල කියන මේ තවත් කණ්ඩායමක්, තවත් ආගමික පිරිසක්. එතකොට මේ බෙදීම් 6 මේ බෙදීම් 6 යා මොන පදනමකින් බෙදුවද කියන එක පිළිබඳව අපිට අටුවාවකවත් කරුණු අන්තර්ගත වෙලා නැහැ. නමුත් මේක යාගේ බෙදීමක්. කළු පාට උපත් තියෙන සත්වයෝ ඉන්නවා කියලා කියනවා. නිල් පාට උපතක් සහිත සත්වයෝ, රතු පාට, කහ පාට, සුදු පාට, ඊට පස්සේ පරම සුදු පාට, මේ කියන බෙදීම් 6ට විවිධ කණ්ඩායම් එයා අන්තර්ගත කරලා තියෙනවා සමාජයේ ඉන්න. හැබැයි පූර්ණ කස්සප කියලා නෑ එයා මොන ජාතියේ උපතක් සහිත කෙනෙක්ද, මොන අභිජාතියටද එයා අයිති වෙන්නේ කියලා එයා කියලා නෑ. එයා හැබැයි අනිත් අයට ලේබල් කර කර ඉඳලා තියෙනවා. මේ කට්ටිය කළු කට්ටිය, මේ කට්ටිය නිල් කට්ටිය, මේ අය රතු පාට කට්ටිය, ඊට පස්සේ මේ අය කහ පාට අය, මේ කට්ටිය සුදු අය, මේ අය පරම සුදු අය කියලා එයා සමාජයේ විවිධ පිරිස් බෙදලා පෙන්නලා තියෙනවා. හැබැයි එයාට අමතක වෙලා තියෙනවා එයා මොකේටද දාගන්න ඕනේ කියන කාරණේ එයාට අමතක වෙලා තියෙනවා. කෙසේ නමුත් පින්වතුනි මේ පූර්ණ කස්සපගේ මේ දේශනාව, මේ විචාරය පිළිබඳව, ඔහුගේ මේ බෙදීම් ක්‍රමය පිළිබඳව ආනන්ද හාමුදුරුවෝ ඇවිල්ලා බුදුරජාණන් වහන්සේට සඳහන් කරපුවාම බුදුරජාණන් වහන්සේ අහන ප්‍රශ්නයක්. ඒ ප්‍රශ්නය තමයි ආනන්දය, දැන් ඔය පූර්ණ කස්සපගේ ඔය චලාබිජාති එහෙම නැත්නම් උප්පත්ති 6 ඔයා ලෝකේ මිනිස්සු පිළිගන්නවද? එහෙම නැත්නම් ශ්‍රමණ බ්‍රහ්මනාදීන්ගේ අවධානයට යොමු වෙලා ඔවුන් ඒවා අනුමත කරලා තියෙනවද? ඊට පස්සේ බුදුරජාණන් වහන්සේට ආනන්ද හාමුදුරුවෝ කියනවා නෑ භාග්‍යතුන් වහන්සේ, ඕවා මිනිස්සු පිළිගන්නේව නෙවෙයි. ඒවා මිනිස්සු එහෙම අනුමත කරලත් නෑ. ඒ වගේම ශ්‍රමණ බ්‍රාහ්මනාදීන් විවිධ පැවිදි වෙස් ගත්ත, එහෙම නැත්නම් පැවිදි වෙලා ඉන්න, ප්‍රවෘජාවටපත් වෙච්ච, ඒ වගේම උගතුන්, වියතුන් මේවා පිළි අරන් නැති දේවල් කියලා ආනන්ද හාමුදුරුවෝ භාග්‍යතුන් වහන්සේව දැනුවත් කරනවා. අපිට පේන දෙයක්, බුදුරජාණන් වහන්සේ සමාජයේ බහුතර මතයේ බොහෝ තැන්වල පේනවා පින්වතුනි ඉවසලා තියෙනවා. සමහර වෙලාවට ඒවා සංස්කෘතිමය වශයෙන් බොහෝ කාලයක් තිස්සේ ගලාගෙන ආපු යම් සමාජ පදනම්, යම් සමාජ කියවීම් වෙන්න පුළුවන්. විවිධ සමාජ කණ්ඩායම් විසින් සමාජයට හිතකර පිණිස යොදාගත්ත විවිධ අදහස් වෙන්න පුළුවන්. ඒවා භාග්‍යතුන් වහන්සේ අහලා බලනවා මේවා මේ සමාජෙ පිළිගන්නේවද? මේවා අනුමත කරලා තියෙනවද? දැන් වස්සාන ශික්ෂාපදය වගේ දෙයක් බලපුවාම ඒක භාග්‍යතුන් වහන්සේ අනිත් ආගමික නායකයන් ඒ ඉටු කරන කාර්යයක් සහ ජනතාවගේ විරෝධය ඒ භික්ෂූන් ඉටු කරන්නේ නැහැ කියලා ගොඩනගුණහම ඒ ඔස්සේ ගොඩනගුණු කාරණයක් කියන එක සමහර තැන්වල ධර්මය අපිට හම්බ වෙනවානේ, කතා කරනවානේ.
ඒ වගේම තමයි පංචශීලයේ භාග්‍යතුන් වහන්සේ පහළ වෙන්න ඉස්සරලා සමාජයේ ශ්‍රමණ බමුණන් ඒ වගේම තමයි උගතුන් වියතුන් ගුණවතුන් ඒක අනුගමනය කරපු පිළිපැදපු ඒ පිළිබඳව කැමැත්තක් දක්වපු ප්‍රධාන කාරණයක් හින්දා ඒක භාග්‍යතුන් වහන්සේ අභියෝගයට ලක් කරන්න ගියේ නෑනේ, විවේචනය කරන්න ගියේ නෑ. උන්වහන්සේ ඒක තව ටිකක් හොඳට දේශනා කරලා තියෙනවා. ඒ මොකද ඒකෙන් නිවනට හානියක් වෙන්නේ නෑ. ඒක තුලින් ආර්ය මාර්ගයට ප්‍රශ්නයක් වෙන්නේ නෑ. ඒ කාරණය තුලින් කාටවත්ම අයහපතක් වෙන එකක් නෙවෙයි. ඒ කියන්නේ පංචශීලයේ රැක්කයි කියලා Tamanටවත් අනුන්ටවත් හිංසාවක් වෙන්නේ නෑනේ. ඒ තුලින් පීඩාවක් වෙන්නේ නෑනේ. ඒ තුලින් කාටවත් කිසිම ආගමික සංස්ථාවකට, කිසිම රටකට, කිසිම සමාජ සංස්ථාවකට ඒ තුලින් කිසිම හානියක් වෙන්නේ නෑ. ඒ නිසා සමාජයේ තිබ්බ දෙයක් භාග්‍යතුන් වහන්සේ අනුමත කරනවා. හැබැයි යම් කිසි දේශනාවක කොච්චර පරණ වුණත්, කොයිතරම් ඈතක ඉඳලා එන එකක් වුණත් ඒ තුලින් සත්වයාගේ සසර ගමන කෙටි කර ගැනීමට තියෙන මාර්ගයන් වළක්වනවා නම්, විශේෂයෙන්ම ආර්ය අෂ්ටාංගික මාර්ගයට ඒක අන්තර්ගත කරන්න බැරි නම්, ඒක සම්මාදිට්ඨික නෙවෙයි නම්, අන්නේ වෙලාවේ භාග්‍යතුන් වහන්සේ ඒක විවේචනයට ලක් කරලා තියෙන්නේ. එතකොට පින්වතුනි මේ වෙලාවේ අහනවා දැන් මේ අභිජාති 6 මේ කියන උත්පත්ති 6 කන්නාභිජාති, ඒ වගේම නීලාභිජාති, ලෝහිතාභිජාති, හලිද්දාභිජාති, සුක්කාභිජාති, පරම සුක්කාභිජාති මේ කියන අභිජාති උත්පත්ති ක්‍රම 6 බුදුහාමුදුරුවෝ එකයි අහන්නේ. මේවා මේ ලෝකේ රටේ මිනිස්සු පිළිගන්නවද? මේවා ශ්‍රමණ බමුණන් අනුමත කරනවාද ආනන්ද කියලා යහන්නේ. ආනන්ද හඳුර කියනවා නෑ ස්වාමීනි, එහෙම කවුරුවත් ඒවා අනුමත කරලා නෑ. ඒ වෙලාවේ භාග්‍යතුන් වහන්සේ හරි ලස්සන කාරණයක් පෙන්නනවා. උපමා සහිතව උන්වහන්සේ දේශනා කරනවා ආනන්ද, මම ඔබට උපමාවක් දේශනා කරනවා. උපමාව තමයි යම්කිසි මිනිස්සෙක් තවත් මිනිස්සෙකුට බලෙන් ඇඟේ ගහනවා, එහෙම නැත්නම් බලෙන් අතට දෙනවා, බලෙන් ලබලා දෙනවා කුණු වෙච්ච මාංශයක්. මේක අටුවාවේ තියෙන්නේ ගව මසක් කියලා. එතකොට මේ මාංශයක්, කුණු වෙච්ච මාංශයක් බලෙන් අපි කියන්නේ ඇඟේ ගහනවා කියලා. ඇඟේ ගහලා කියනවා ඔයා මේක කණ්ඩත් ඕනි, කාලා මට සල්ලි දෙන්නත් ඕනි. මේක කණ්ඩත් ඕනි, කාලා සල්ලි දෙන්නත් ඕනි කියලා මේ කුණු වෙච්ච මසක් තව මිනිස්සෙක්ගේ ඇඟේ ගහන්න යනවා, ඇඟේ ගහනවා. භාග්‍යතුන් වහන්සේ ඒක උපමා කරලා කියනවා ඒ වගේ තමයි මේ පිළිගන්නේ නැති එකක්, සමාජයේ ප්‍රතික්ෂේප කරන එකක්, උගතුන් වියතුන් ශ්‍රමණ බ්‍රහ්මනාදීන් ලෝකයා අල්ප මාත්‍රයක් හරි නුවණ තියෙන අය පිළිගන්නේ නැති මෙන්න මේ කාරණය, මෙන්න මේ උප්පත්ති 6 පූර්ණ කස්සප සමාජයට මුදා හැරියට ඒක තේරුමක් ඇති ප්‍රයෝජනයක් තියෙන වැඩක් නෙවෙයි කියලා බුදුහාමුදුරුවෝ පෙන්නලා උන්වහන්සේ අහනවා ආනන්ද හාමුදුරුවන්ගෙන්, ඔබ කැමතිද දැනගන්න මේ ලෝකේ තියෙන ඇත්තම උත්පත්ති 6, බුදු නුවණට පෙනෙන උත්පත්ති 6, මේ පූර්ණ කස්සපගේ උත්පත්ති 6 අභියෝගයට ලක් වෙන උත්පත්ති 6 දැනගන්න කැමතිද කියලා අහලා භාග්‍යතුන් වහන්සේ දැන් උත්පත්ති 6ක් පිළිබඳව පින්වතුනි දේශනා කරන්නට යන්නේ ආනන්ද හාමුදුරුවන්ට. එතනදී භාග්‍යතුන් වහන්සේ පළවෙනි උත්පත්ති ක්‍රමයේ විදිහට පෙන්නනවා, පළවෙනි ජාතිය විදිහට පෙන්නනවා. ඒක තමයි පින්වතුනි කන්හාබි ජාතියෝ සමානෝ කන්නං ධම්මං අභිජායති. භාග්‍යතුන් වහන්සේ පෙන්නනවා මේ ලෝකයේ ඉන්නවා කියලා පිරිසක්, ඒ අය ලබන්නේ කළු උපතක්. කළු උපතක් ලබාගෙන ඒ කළු දේවල්ම උපයලා කළු විදිහටම ජීවිතය ගත කරනවා කියලා උන්වහන්සේ පෙන්නනවා. එතකොට ඒ
කළු දේවල්ම ජනනය කරන, කළු දේවල්ම උපදවන, කළු විදිහටම ඉපදිලා කළු දේවල්ම උපදවන පිරිස කොයි වගේද කියලා අපි දැන් බලමු. පිටුතුනි, කන්හාපි ජාතියෝ සමානෝ කන්හන් ධම්මං අභිජායති කියන අයගේ ස්වභාවය තමා ඒ අය උපතින් පිටුතුනි උපදින්නේ සමාජ සම්මුතියෙන් හීන කුලවල. සැඩොල් කුලය වෙන්න පුළුවන්. ඒ වගේම පුක්කුස කුලය කියලා මේ සූත්‍ර දේශනාවේ හම්බ වෙනවා. කුණු අදින. ඒ වගේම විවිධ සමාජයේ බෙදීම් ක්‍රම අනුව පහත් තත්ත්වේ කටයුතු කරන රතකාර කුලය කියලා කියනවා. ඒ කියන්නේ රිය හදන කියලා තැනක තියෙනවා. ඒ වගේම තමයි තව තැන්වල තර කරනවා ඒ අහන් වලින් වැඩ කරන. ඒ වගේ සමාජයේ විසින් බෙදලා දක්වපු පහත් කුලයක තමයි මේ කන්නාපි ಜಾති සත්වෝ ඉපදෙන්නේ. ඒ වගේම තමයි එයාගේ බාහිර ස්වරූපය හරි දුර්වර්ණයි. හරි කැතයි. දකින්න කැමති ශරීර නෙවෙයි එයාට තියෙන්නේ. ඒ වගේම තමයි අල්ප ආහාර පාන. කෑම බීම හිගයි. ඒ වගේම තමයි දැකීමට පවා අප්‍රසන්නයි. වගේම තමයි මිටි. ඒ කියන්නේ හරීම දුප්පත්ව ඉපදිලා පහත් කුලේ ඉපදිලා ශරීරයත් විරූපී, සමහර වෙලාවට අංගපසංග පවා විරූපී ස්වභාවයන් තියෙන්නේ. ඒ වගේම තමයි සැප පහසුකම් කියන එක ඇත්තම නෑ. කෑම බීම ටිකක් හරි හොයාගන්නේ හරි අමාරුවෙන්. ඒ වගේම තමයි මිනිස්සු ඒ අයව දකින්නවත් කැමති නෑ. මිනිස්සුන්ට ඒ අය හරි අප්‍රසන්නයි. ඒ වගේ ස්වරූපයක් සහිතව මල් ගඳ සුවඳ විලවුන් දරන්න කොහොමටවත් ලැබෙන්නෙත් නෑ. ඒ අය දරන්නෙත් නෑ. ඉතින් එහෙම උපතක් ලබාගත්ත ඒ අය ඊට පස්සේ ජීවිතේ සිද්ධ කරන දේ තමයි එහෙම උපතකුත් ලැබිලා. කියන්නේ කළු උපතක් විදිහට ඒක පෙන්වන්නේ හරි දුක්ඛිත උපතක්. එහෙම උපතකුත් ලැබිලා ඒ උපත සහිතව ඉඳලා කයින් ඒ වගේම වචනයෙන් මනසින් දුෂ්චරිතේ හැසිරিলা භාගතුන් වහන්සේ පෙන්නනවා මරණින් මතුව නිරේ ඉපදෙන කොටස තමයි ඒ කණ්ඩායම කියලා. දැන් එහෙම අය පින්වතුනි ලෝකේ නෙවෙයි අපි රටේ නැද්ද? ඉන්නවා. බොහොම දුක්ඛිත විදිහට තමයි ජීවිතේ ගෙවන්නේ. බොහොම අල්ප ආහාර ලැබිලා සැප පහසුකම් වලින් විරහිතව කර්මානුරූපීවයි මේ විදිහේ ස්වභාවයන් ලෝකයට මිනිස්සු ජනනය වෙනකොට ලැබෙන්නේ. අපිට චුල්ලකම්ම විභංග සූත්‍රය ඇතුලේ ඒක හොඳට පැහැදිලි වෙනවා. එවැනි විරූපී පෙනුමක්, එවැනි ස්වරූපයන් සහිතව, දුක්ඛිත ස්වභාවයන් සහිතව හීන කුලවල සමාජ සම්මුතියේ කතා කරන මේ විවිධ පීඩාවන් ලැබෙන, පීඩා විඳින එහෙම ඉපදිච්ච කෙනෙක් පිංගුතුනි කුසලයට යොමු වෙනවා කියන එක ඊ타ත්ම බොහොම හීන දෙයක්. එහෙම නැත්නම් ඒක බොහොම සුලභ දෙයක් නෙවෙයි, හරි දුර්ලභයි. මොකද එහෙම අය වැඩෙන පරිසරයේ, එහෙම අය ජීවිතය ගත කරන පරිසරයත් එක්ක බොහෝ වෙලාවට පිංගුතුනි ආගමට, දහමට, ධර්මය අවබෝධයට ඒත්තු ගැන්වීම, ඒ පෙළඹවීම බොහෝ සෙයින් ලැබෙන්නේ අඩුවේ. ඒ අයට එදිනදා ජීවිතය ගත කරලා කන්ට මොනවාරි හොයාගෙන, එදිනදා ජීවිතය ගත කරන්නට පහසුකම් ටිකක්, ඇඳුම් පැළඳුම් ටිකක් හොයාගෙන, එදිනදා උන්ගේ සුඛ විහරණය විතරයි උන්ගේ ඔළුවේ වැඩ කරන්නේ. එතනින් එහාට හිතන්න ශක්තියක්, එහෙම උපතක් ලබා ගත්තට පස්සේ එහෙම කන්නාපි ජාතියෝ කියලා හඳුන්වන ඒ විදිහට මේ කළු උපතක් විදිහට භාග්‍යතුන් වහන්සේ පෙන්නන එහෙම උපතක් ඇතුලේ පිනට දහමට නැඹුරු වෙන්න තියෙන අවස්ථාවන් බොහොම අඩු ඒවා. හැබැයි භාග්‍යතුන් වහන්සේගේ කාලේ එහෙම පිංගුතුනි හීන ජාතිවල උත්පත්තිය ලැබලා හීන විදිහට ජීවිතය ගත කරලා ඒ තුලින් ගොඩ ගියපු අය ඕන තරම් ඉඳලා තියෙනවා. හැබැයි බොහෝ දෙනෙක්, අල්ප දෙනයි පිංගුතුනි අපි දන්නවා ලෝකේ සුගතියට එන්නේ. බොහෝ දෙනෙක්
ඒ විදිහේ උත්පත්ති ලබාගෙන වචනයෙන්, කයින්, මනසින් දුෂ්චරිතේ දුරාචාරයේ හැසිරීලා මරණින් පස්සේ නිරේ උත්පත්තිය ලබනවා. එතකොට පින්වතුනි අපි දන්නවා වචනයෙන් ආකාර 4ක් තියෙනවා දුෂ්චරිතේ හැසිරෙන්න. එකක් තමයි හිස් වචන, පරුස වචන, ඒ වගේම මුසාව, බොරුව, මේ ආදී කරගත්ත, කේලම ආදී කරගත්ත මේවා තමයි දුෂ්චරිත වචනයකින් කරන්න පුළුවන්. එතකොට පින්වතුනි ඒ අයට සමාජයේ තියෙන පෙළඹවීම, ඔවුන් උපන් සමාජයේ තියෙන පෙළඹවීමම තමා මේ කියන ස්වරූපවලින් යුක්ත වීම. දැන් බලන්න ඔබ කල්පනා කරලා එහෙම පිරිස් ඉන්න සමාජයක් ඇතුලේ ගැටුම් වැඩිනේ. එවෙම පිරිස් ඉන්න සමාජයේ ඇතුලේ තියෙන භාෂාව, ව්‍යවහාරය කියන එක ඉතා ප්‍රසන්න එකකුත් නෙවෙයි බොහෝ වෙලාවට. ඒක හරිම අප්‍රසන්නයි. ඒ තුල ඒ අය නිරන්තරයෙන්ම අකුසලයේ දියුණු කරනවා. බොරුව කියන එක හැමතැනම ඒ අයගේ ජීවිතවල තියෙනවා. ඒ වගේම තමයි හිස් වචන. ඒ කියන්නේ යාළට ධර්මයේ ගැන කතා කරන්න වෙලාවක් නැහෙනි. ධර්මයත් එක්ක රැඳෙන්න වෙලාවක් නැහෙනි. ඒ නිසා හිස් වචන Tamanටත් අනුන්ටත් ප්‍රයෝජනයක් නැති දේවල් ඒවා සාකච්ඡා වෙමින් කාලය ගත කරන්නේ. ඒ වගේම තමයි කේලම කියන එක එයාගේ ජීවිතයේ තියෙනවා. පරුස වචනේ කියන එක සාමාන්‍ය දෙයක්. තව මිනිස්සුන්ට හිතර දෙන්න වචන කියනවා කියන එක සාමාන්‍ය දෙයක්. මොකද පරුස වචන කියන්නේ පින්වතුනි කුණුහරුපම නෙවෙයි. එතකොට මිනිස්සු හිතනවා පරුස වචන කියලා කියන්නේ කුණුහරුපම වෙන්න ඕන කියලා. මොකද කුණු වෙච්ච වචන අරුපයක් කියලා කියන්නේ වචනයක්. එහෙම නරක වෙච්ච වචනයකටම නෙවෙයි අපි පරුස වචන කියලා කියන්නේ. අපිට පුළුවන් පින්වතුනි පරුස වචනයක් කියන්න අපි කියමුකෝ සමහර වෙලාවට සමාජයේ යම්කිසි අයහපත් ජීවිතයක් ගත කරන ස්ත්‍රියක් ඉන්නවා. එතකොට අපි එයාගේ මොකක් හරි දෙයක් දැනගත්තට පස්සේ එයාට බනින්ට, එයාට චෝදනා කරන්න වුණාට පස්සේ එයාට එයාගේ දුෂ්චරිතයට අනුවචනය කියලා බනින්නේ නැහැ. ඒකට ගැළපෙන වචනය කියලා බනින්නේ නැහැ. අපි වටින් ගොඩින් බනිනවා. ඔයා පත්තිනියම්මනේ. ඒක පරුස වචනයක්. එතකොට ඒ විදිහට මිනිස්සෙගේ හිත රිදෙන වචන ප්‍රකාශ කිරීම, භාවිතා කිරීම තුළ ඒ අර කලූපත ලබාගත් අය අකුසල් රැස් කරගන්නවා කියලා කියනවා. ඒ වගේම තමයි කයින් ප්‍රාණඝාතය, ඒ වගේම තමයි හොරකම, කාමමිත්‍යාචාරය. මේ කියන කාරණා තුන දියුණු කරගන්නවා කියලා කියනවා. මේ කන්නාබි ජාතියෝ සමානෝ කන්නං ධම්මං අභිජායති කියන කොටස. කලු උපතක් ලබාගෙන කලු ජීවිතයක් ගත කරලා නිරේ ඉපදෙන පිරිසේ ස්වභාවය. ඊට පස්සේ මනසින් මිත්‍යා දෘෂ්ටිය, දැඩි ලෝභය, ඒ වගේම තමයි දැඩි වෛරය, එහෙම නැත්නම් විෂම ලෝභය, ඒ වගේම තමයි බරපතල පටිගය සහිත, ගැටීම් සහිත දැඩි දේශකාරී සිතුවිලි සහ මිත්‍යා දෘෂ්ටිය දිගහැරලා තව තවත් එයාලගේ ජීවිතයේ සසර ගමන දිගු කරගන්නවා. එහෙම නැත්නම් නිරයට වැටෙනවා කියලා කියනවා. මේ අර අපි ඉස්සෙල්ලා සඳහන් කරපු පූර්ණ කස්සපගේ ඒ සඳහන් කරපු ඒ ප්‍රකාශ අතික්‍රමණය කරපු භාග්‍යතුන් වහන්සේගේ බෙදීම් ක්‍රමය, උප්පත්ති ක්‍රම 6 දැන් අපි මේ කතා කරන්නේ. ඒතකොට පළවෙනි එක තමයි පින්වතුනි නැවතක් මතක් කරගත්තොත් එහෙම කන්නාබි ජාතියෝ සමානෝ කන්නං ධම්මං අභිජායති. කලූපතක් ජනනය කරගෙන, කලූපතක් ලබාගෙන, කලු විදිහටම ජීවිතය ගත කරලා අර කලු කර්මවලට අනුකූලව නිරේ උත්පත්තිය ලබන කොටසක් මේ ලෝකේ ඉන්නවා කියලා භාග්‍යතුන් වහන්සේ පෙන්නනවා. ඊට පස්සේ උන්වහන්සේගේ චුතෝපපාත ඥාණයෙන් මේ ලෝකේ දකිනවා. එයයි තමයි කන්නාබි ජාතියෝ සමානෝ සුක්ඛං ධම්මං අභිජායති. පින්වතුනි, තව පිරිසක් මේ ලෝකේ ඉන්නවා කියනවා. ඒ අය කලුපතක් තමයි ලබන්නේ.
සමාජ සම්මුතියෙන් හීන කුලවල ඉපදෙන්නේ. ඒ වගේම තමයි සමාජ සම්මුතිය කතා කරන විදිහට එයාලට ලැබෙන සැප සම්පත් බොහොම හීනයි. මල් ගඳ සුවඳ විලවුන් සුව පහසු සිරියහන් ඒවා මුකුත් නැහැ. එදා වේල බොහොම දුක්ඛිතව හොයාගන්නවා. හරිම විරූපී ස්වභාවයක් තියෙන්නේ. දකින්ට අප්‍රියයි, අප්‍රසන්නයි. දැක්කොත් එහෙම බය වෙනවා. ඒ වගේ උපතක් සහිතව ලෝකයට එනවා. ලෝකයට ආවට ඒ විදිහට ඊට පස්සේ කරන දේ තමයි එයා සුක්ඛං ධම්මං කියන්නේ සුදු කර්ම එහෙම නැත්නම් සුදු ධර්ම දියුණු කරනවා. සුදු ධර්ම දියුණු කරනවා. එතකොට සුදු ධර්ම කියලා භාග්‍යතුන් වහන්සේ පෙන්වන්නේ සුදු විදිහේ ජීවිතයක් ගත කරනවා කියලා, කළු විදිහට ඉපදිලා සුදු විදිහට ජීවත් වෙනවා කියලා පෙන්වන්නේ වචනය, මනස, කය. එහෙම නැත්නම් සිත, කය, වචනය මේ කියන තුන්දොර භාවිතයට ගන්න යහපත් පැතිවලට. එහෙමයි ඕන තරම් හිටියනේ පින්වතුනි. සෝපාක පුංචි ළමයෙක්නේ. සුනීත කියන්නේ පුංචි ළමයෙක්නේ. ඒ අය ශාසනයට එන කාරණේ සම්බන්ධව අපිට ඊළඟ කාරණේදී කතා කරන්න පුළුවන්. ඊට අමතරව ඒ සමාජයේ ඇතුලේ සමාජ වෛරයට පාත්‍ර වෙච්ච, බමුණන්ගේ තාඩන පීඩන වලට ලක් වෙච්ච, කුලයෙන් පහත් කියලා සම්මත කරගත්ත බොහෝ පිරිසක් භාග්‍යතුන් වහන්සේගේ මහා කරුණාවට අහු වෙනවනේ. ඒ මහා කරුණාවට අහු වෙලා ඒ අය සිත, කය, වචනේ කියන මේ තුන්දොර ස්වභාවිතයට අරගෙන, යහපත් භාවිතාවට අරගෙන ඒ අය කන්නාබි ජාතියෝ සමානෝ සුක්ඛං ධම්මං අභිජායති. කළු උපතක් ලබා ගත්තත් කොච්චර පල්ලෙහා තැනක ඉපදුනත් විරූපී වෙන්න පුළුවන්, කැත වෙන්න පුළුවන්. ඒ වගේම දුප්පත් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි බොහොම අල්ප ආහාර ලැබෙන්නේ වෙන්න පුළුවන්. හැබැයි ඒ අය පරිස්සම් කරගන්න දන්නවා සිත, කය, වචනය. ඒක පරිස්සම් කරගෙන භාග්‍යතුන් වහන්සේ පෙන්නනවා ඒ අය දෙව්ලොව උත්පත්තිය ලබා ගන්නවා. දෙව්ලොවට යනවා. දෙව්ලොව තමයි ඒ කට්ටියගේ උපත කියලා භාග්‍යතුන් වහන්සේ පෙන්නනවා. එතකොට පින්වත්නි, ඊටාම වැදගත් දේ උපත ලබන තැන නෙවෙයි ප්‍රශ්නය. උපත ලබන විදිහ නෙවෙයි ප්‍රශ්නය. උපත ලබන ආකාරය, ඇඟේ පාට, හමේ පාට, කන බොන දේවල් නෙවෙයි මිනිස්සුන්ගේ ප්‍රශ්නය. ඇත්තටම සිත, කය, වචනය කියන මේ තුන්දර හසුරුවලා තියෙන්නේ කොහොමද කියන එක තුලින් තමයි භාගතුන් වහන්සේ ඒ අයගේ අභිජාතිය, ඒ අයගේ උපත තීරණය කරලා තියෙන්නේ සුදු එකක්ද කළු එකක්ද කියලා. එහෙම නැත්නම් භාගතුන් වහන්සේ බාහිර තියෙන, බටහිර තියෙන ස්වરૂපයන් දැකලා පුද්ගලයෙකුගේ තියෙන බාහිර ස්වરૂපයට අනුව එයා කළුද සුදුද කියලා පෙන්නලා නැහැ. උන්වහන්සේ එයාගේ චර්යාවන් දිහා බලලා සිත හසුරුවන විදිහ, සිතේ චර්යාව, මනසේ චර්යාව, වචනේ චර්යාව, කායික චර්යාව මේක කොහොමද භාවිතා වෙන්නේ කියලා ඒක දිහා බලලා තමයි සුදු කර්ම, කළු කර්ම විදිහට බෙදලා සුදු උපත්, කළු උපත් විදිහට බෙදලා භාග්‍යතුන් වහන්සේ පෙන්නලා තියෙන්නේ. ඒ වගේම තමයි තව කාරණයක්, තුන්වෙනි කාරණේ විදිහට භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා කන්නාබි ජාතියෝ සමානෝ අකන්නං අසුක්ඛං නිබ්බානං අභිජායති. අන්න තව පිරිසක් උන්වහන්සේ පෙන්නනවා තුන්වෙනි කණ්ඩායම විදිහට. ඒ තුන්වෙනි කණ්ඩායමෙත් කන්නාබි ජාතියෝ සමානෝ කලූපතක් තමයි ලබන්නේ. ඒ කියන්නේ රූපය විරූපී, බොහොම දුප්පත්, හීන කුලවල ඉන්නේ. ඒ වගේම තමයි සපවත් ජීවිත නෙවෙයි ගත කරන්නේ, බොහොම අපහසුයෙන් ජීවත් වෙන්නේ. ඒ වගේම තමයි දැකපුවාම කෙනෙකුට ප්‍රිය නෑ, මල් ගඳ සුවඳ විලවුන් මේවා දරන කෙනෙක් නෙවෙයි, දරන අය නෙවෙයි. හැබැයි අකන්නං අසුක්ඛං නිබ්බානං අභිජායති. එයා මොකද කරන්නේ?
ඒ ජීවිතය අතහැරලා ඇවිල්ලා පැවිදි වෙනවා. මහාන වෙනවා. මහාන වෙලා පැවිද්දට ඇවිල්ලා පැවිදි ජීවිතය ඇතුලේ දියුණු කරනවා සිතට උපක්ලේශ වෙච්ච සිතට උපක්ලේශ විදිහට හඳුන්වන ඇය ප්‍රඥාව දියුණු කරනවා. ප්‍රඥාව දියුණු කරලා පංච නීවරණ ඒවා දුරු කරනවා. ප්‍රඥාව දියුණු කරනවා පංච නීවරණ තමයි දුරු කරන්නේ. ඒ වගේම තමයි සතර සතිපට්ඨානයේ දියුණු කරනවා, සප්ත බොජ්ජංග දියුණු කරනවා. කලුත් නැති සුදුත් නැති, ඒ කියන්නේ කර්ම රැස් වෙන්නේ නැති නිවනට ඒ අය එළඹෙනවා කියලා කියනවා. එතකොට මේ කලූපතක් ලබා ගත්තා සරලව ගත්තොත් එහෙම කලූපතක් ලබනවා. බොහොම දුප්පත්ව හීන කුලවල ඉපදෙනවා. ඉපදිලා සසුන්ගත වෙනවා. සසුන්ගත වෙලා ඊට පස්සේ ප්‍රඥාව අවදි කරගෙන පංච නීවරණ පහ කරලා සප්ත බොජ්ජංග ඒ වගේම තමයි සතර සතිපට්ඨානෙ දිනු කරලා උතුම් නිවනට පත් වෙනවා කියලා කියනවා. කර්ම රැස් වෙන්නේ නැති, කර්ම සුදුද කළුද කියලා එහෙම රැස් වෙන්නේ නැති, ඇත්තටම කර්ම රැස් කරගන්නේ නැති නිවන අවබෝධ කරගන්නවා කියලා කියන්නේ. පින්වත්නි, ඒ තුන්වෙනි කණ්ඩායම ඒක තව උපතක් කියලා කියනවා මේ ලෝකේ. දැන් එතනට අපිට අර ඉස්සල්ලා සඳහන් කරපු සුනීත සෝපාක වැනි අයගේ නිදර්ශන පෙන්වන්න පුළුවන්. සුනීත කියන්නේ බොහොම හීන කුලයක කියලා ඔබ දන්නවා. කසල අදින කුණු කසල අරගෙන යන අර පුක්කුස කියන කණ්ඩායමට අයිති වෙන කුලයක ඉපදිච්ච කෙනෙක්. අසූචි බාල්දි අරගෙන යන සෝපාක කියන්නේත් එහෙම බොහොම දුප්පත් තැනක ඉපදිච්ච පුංචි දරුවෙක් භාග්‍යතුන් වහන්සේ සුවපත් කරන්නේ. එතකොට ඒ අය නැවත කළුද සුදුද කියලා අය උපත්ති වලට යන්නේ නැහැ. ඉපදීම් නැහැ. හැබැයි හොඳට මතක තියාගන්න ඕන අර කලින් සඳහන් කරපු වර්ග දෙක එක කණ්ඩායමක් අපි පෙන්වුවානේ. ඒ අය නිරේට යනවා, අනිත් අය සුගතියට යනවා කියලා. පින්වතුනි, නිරේට ගියත් සුගතියට ගියත් ඒ කණ්ඩායම් දෙකම සංසාරෙම තමයි. සංසාරෙමයි. මොකද සුගතිය තියෙන්නේ සංසාරය තුල, ඒ වගේම තමයි දුගතිය තියෙන්නේ සංසාරය තුලේ. හැබැයි මෙතන වැදගත් වෙන්නේ මේ තුන්වෙනි කණ්ඩායම මොකද්ද? පැවිද්දට ඇවිල්ලා නීවරණ ධර්මයන් ප්‍රහාණය කරලා නිවන් දැකපු අභිජාති ඇති උපත ඇති පිරිස. ඊට පස්සේ පින්වතුනි, හතරවෙනි කණ්ඩායම විදිහට භාග්‍යතුන් වහන්සේ පෙන්නනවා තව පිරිසක්. එයයි තමයි සුක්ඛාභිජාතියෝ සමානෝ කන්හං ධම්මං අභිජායති. ලබන්නේ සුදු උපතක්. ඒ කියන්නේ මහාසාර කුලවල, බ්‍රාහ්මණ මහාසාර කුල කියලා කියන්නේ බමුණන් අතර ඉන්නවා ව්‍යාපාරිකයෝ. ඒ ව්‍යාපාර කරන කුලවල පවුල්වල ඉපදෙනවා. ඒ වගේම තමයි ශාස්ත්‍රීය මහාසාර කුලවල, රජවරු අතර, ඒ වගේම තමයි ගෘහපති මහාසාර කුලවල, එදිනදා ඔය වෙලහෙළඳාම් කරන මහාසාර කුලවල රූපයෙන් අගතැන්පත්ව, ධනයෙන් අගතැන්පත්ව, ඒ වගේම තමයි මල් ගඳ සුවඳ විලවුන් යාන වාහන, මේ කියන භෞතික සැප නැත්තේ මොනවද කියන අහන තැන ඉපදෙනවා. හැබැයි ඒ අය කන්හන් ධම්මං අභිජායති, කලු කර්ම රැස් කරනවා කියලා කියනවා. ඒ කියලා කියන්නේ කලු කර්ම කියලා අපි පෙන්වන්නේ පින්වතුනි ඔබට මතකයි. සිත, කය, වචනය කියන තුන් දොරින් ඒ කරන අකුසල්, තරම මේ දස අකුසල් ගැන කතා කරන්නේ. දස අකුසල් රැස් කරමින් ඒ අය ජීවිතය ගත කරලා ඒ අය දුගතියට යනවා. ඒ වගේම තමයි ඊළඟ කණ්ඩායම සුක්ඛාභිජාතියෝ සමානෝ සුක්ඛං ධම්මං අභිජායති. සුදූපතක් ලබා ගන්නවා, සැපට ඉපදෙනවා, සැප සම්පත් සහිතව තමයි උත්පත්තිය ලබාගන්නේ. ඒ උත්පත්තිය ලබාගෙන සුක්ඛං ධම්මං අභිජායති, දියුණු කරන්නේ සුදු ධර්ම, සුදු කර්ම. ඒ කියලා කියන්නේ සිත, කය, වචනය කියන මේ තුන් දොරම ස්වභාවිතේ පිහිටවා ගන්නවා, යහපතට ගන්නවා. සිතින්, කයින්, වචනයෙන් යහපත සිද්ධ කරමින් ජීවිතය ගත කරන්නේ.
ඒ වගේම තමයි ඒ අය සුගතියේ උත්පත්තිය ලබනවා. අර කලින් වගේමයි. ඊට පස්සේ 6 වෙනි කණ්ඩායම පෙන්නනවා සුක්ඛාභිජාතියෝ සමානෝ අකන්නං අසුක්ඛං නිබ්බානං අභිජායති. සුදු උපතක් ලබා ගන්නවා. ගිහිගෙයින් නික්මෙනවා. ගිහිගෙයින් නික්මිලා පැවිදි වෙනවා. පැවිදි වෙලා මහරහත් භාවයට පත් වෙලා මේ ශාසනය ඇතුලේ නිවන අවබෝධ කරගෙන සුදු කළු ભેදය සහිතව කර්ම උපදවන එක වළක්වමින් අමා මහ නිවන ස්පර්ශ කරනවා කියලා පෙන්නනවා. රට්ටපාල මහරහතන් වහන්සේගේ කතාව වගේ උදාහරණයකට පෙන්වන්න පුළුවන්. ඒ නිසා පින්තුනි මේ කියපු උත්පත්ති 6 ඇතුලෙන් උත්පත්ති දෙකයි වටින්නේ. එකක් තමයි කන්නාභි ජාතියෝ සමානෝ අකන්නං අසුක්ඛං නිබ්බානං අභිජායති. කලුපතක් ලබා ගන්නවා. කලුත් නැති සුදුත් නැති ඒ කර්ම රැස් වෙන්නේ නැති නිවන ස්පර්ශ කරනවා කියලා කියන ඒ උතුම් උපතත් සුක්ඛාභි ජාතියෝ සමානෝ අකන්නං අසුක්ඛං නිබ්බානං අභිජායති. සුදුපතක් ලබාගෙන සුදුත් කලුත් නොමැති ඒ දෙකම අඩංගු වෙන්නේ නැති උතුම් නිවන අවබෝධ කරනවා කියන පිරිසත්. ඒ නිසා මේ සමාජයේ පින්වතුනි විවිධ බෙදීම් විවිධ විභජන ක්‍රම සමාජ බෙදීම් කුල වශයෙන් බෙදීම් මේ මොනවා තිබුණත් භාග්‍යතුන් වහන්සේගේ දේශනාවේ යථාර්ථය තමයි උන්වහන්සේගේ දේශනාවේ තියෙන අරය තමයි මේ සූත්‍රය දිහා බලනකොට අපිට පේන දෙයක් තමයි භාග්‍යතුන් වහන්සේගේ දේශනාවත් එක්ක ඒ බෙදීම් මොනවා තිබුණත් පුද්ගලයන්ගේ චර්යාවන් අනුව පුද්ගලයන්ගේ තියෙන ස්වරූපයන් අනුව සිත කය වචනය හසුරුවන්නේ කොහොමද කියන ක්‍රමවේදය අනුව තමයි අපිට පුළුවන්කමක් තිබෙන්නේ ඒ පුද්ගලයා සුදු කෙනෙක්ද කළු කෙනෙක්ද කියලා හඳුන්වන්නට. ඒ නිසා සැප සම්පත් සහිතව ඉපදුනත් සැප සම්පත් රහිතව ඉපදුනත් කුමන විදිහේ උපතක් ලබා ගත්තත් අපිට පින්වතුනි හැකියාවක් ලැබෙනවා නම් අපිට පුළුවන්කමක් තිබෙනවා නම් අපේ සිත කය වචනය යහපතෙහි යොදවා ගන්නට ඒ තුලින් නීවරණ ප්‍රහාරණයට පත් වෙලා සතිපට්ඨානය තුල සිත පිහිටුවාගෙන සප්ත බොජ්ජංග දියුණුව ඇතුලේ උතුම් නිවන ස්පර්ශ කරන්නට ඒක තමයි පින්වතුනි උතුම්ම తত্ত্বය. ඒ නිසා මොන රටක මොන ජාතියක මොන කුලයක ඉපදුනත් භාග්‍යතුන් වහන්සේගේ දේශනාව මිනිස්යන්ටයි ඒ මිනිසුන් අතර උතුම් මිනිස්සෙකු වීමට උතුම් නිවන ස්පර්ශ කරන්නට මේ දේශනාවෙන් ලැබෙන ශක්තිය ඔබට හේතුවක් වාසනාවක් වෙත්වා. ඒ වගේම බුදුහාමුදුරුවන්ගේ චුතූපපාත ඥානය පිළිබඳව සිත් පහදවාගත් ඔබ හැමදෙනාටම බුදුරජාණන් වහන්සේ පිළිබඳව ශ්‍රද්ධාව තව තව දියුණු වෙත්වා. ඒ වගේම උන්වහන්සේ පරමත ඛණ්ඩනය කරමින් තම යහපත් මතය සමාජගත කරපු ආකාරය පිළිබඳව ඔබට වටහා ගැනීමට ලැබීම තුළ ඔබගේ තියෙන චිත්ත ශක්තිය ධර්මයේ දියුණු කරන්නට තියෙන කැමැත්ත දියුණු වෙලා ඔබ හැම දිනාටම ධර්මය අවබෝධ කරගන්නට මේ දේශනාවෙන් ලැබෙන උත්තේජනය හේතු වාසනාම වෙත්වා කියලා මේ වෙලාවේ ප්‍රාර්ථනා කරලා අපි දෙවියන්ට පින් අනුමෝදන් කරමු. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤං තං අනුමෝදිත්වා චිරං රක්칸තු ශාසනං චිරං රක්칸තු දේශනං චිරං රක්칸තු මං පරන්ති. අද දවසේ ධර්මානුශාසනයට සවන් දුන් ඔබ නමින් මිය පරලෝකීයපු සැමටත් මේ පින් අත්පත් වෙත්වා. ඒ වගේම තමයි net fm නාලිකාවේ හැමදෙනාටම නිදුක් නිරෝගී සම්පන්නිය චිරජීවනයේ ලැබෙත්වා. බණ ඇසූ ඔබ හැමදෙනාටම නිදුක් නිරෝගී සම්පන්නිය චිරජීවනයේ ලැබෙත්වා. අවසන ඔබට මට අපි හැමට
උතුම් නිවනින් සැනසීම පිණිස මේ ධර්මානුශාසනාව හේතු වෙත්වා වාසනාම වෙත්වා කියලා ප්‍රාර්ථනා කරන්න. හැම දිනාටම සම්මා සම්බුදු සරණයි.